ආදරණීය දවසක් මගේ යාළුවන්ට විලේජ් ගර්ල් මදර් YouTube channel එකට ඔයාලව මං සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද මං අඹ මාළුවක් හැදුවා. මම මේ අඹ මාළුව හදලා තියෙන්නේ වෙනස්ම විදිහකට. ඉතින් ඔයාලටත් බලන්න පුළුවන් මේ අඹ මාළුව මං කොහොමද හැදුවේ කියලා. හැමදාම එකම විදිහකට කනකොට කෑම එපා වෙනවා. ඒ නිසා මම මේ විදිහට අඹ එක හදලා බැලුවා. එහෙනම් බලමු මම මේ අඹ එක කොහොමද හැදුවේ කියලා. මේ තියෙන්නේ මං ගත්ත රට අඹ ගිරි ටික. මම මේක කපා ගන්නෙ මෙන්න මේ විදිහට. ඔන්න මං අඹ ටික කපාගෙන ඉවරයි. මේ තියෙන්නේ සුදු ලූණු, ඒ වගේම කුරුඳු පොතු, කරදමුං වැඩ 3යි, ඒ වගේම තමා කරාබු නැටි 2-3කුත් මම ගත්තා. මේ තියෙන්නේ පොල් කිරි. මම මේ පොල් කිරිකට එකතු කරන්නේ සීනි මේස හැඳි 2ක් විතර මම මේකට එකතු කරනවා. ඔන්න මං ඇතිලියක් ලිපේ තිබ්බා. ඇතිලිය රත් වෙනකොට මේකට පොල් තෙල් ටිකක් එකතු කරනවා. පොල් තෙල් ටික රත් වීගෙන එනකොට මිරිස් කුඩු ටිකක් අපි මේ තෙල් එකට එකතු කරගන්න ඕනේ. මිරිස් කුඩු ටික තෙලේ මේ විදිහට බැද ගන්නවා. ඊට පස්සේ අපි තලාගත්ත සුදු ලූණු, කුරුඳු පොතු මේ ටික මේ තෙලට එකතු කරගෙන මේකත් පොඩ්ඩක් කලවම් කරගන්න ඕනේ. මේ තියෙන්නේ කරපිංචා. මේ කරපිංචා ටිකත් මම මේකට එකතු කරගන්නවා. ඒ වගේම රම්පා ටිකකුත් මම මේකට එකතු කරනවා. කපාගත්ත මිරිස් කෑලි ටිකකුත් මම මේකට එකතු කරලා මේක පොඩ්ඩක් තෙලේ බැද ගන්නවා. මේ තියෙන්නේ සීනි කලවම් කරගත්ත පොල් කිරි එක. මේ පොල් කිරි එක මේ තෙලට එකතු කරගන්නවා මම. ඊට පස්සේ තමයි අපි කපාගත්ත අඹගිරි ටික මේ විදිහට මේ වලන්දි අහුරන්නේ. ඊට පස්සේ මේ අඹගිරි ටික උඩට කපාගත්ත ලූණු ටිකක් මේ විදිහට දානවා. කහ කුඩු පොඩ්ඩකුත් මේකට එකතු කරගන්න ඕනේ. ගොඩක් එකතු කරන්නේ නැහැ කහ කුඩු.
ඒ වගේම ලුණු කැට තමයි මම මේකට එකතු කරන්නේ. ඊට පස්සේ අපි මේක මේ විදිහට කෙහෙල් කොලයකින් වහලා තැම්බෙන්න තියලා තියෙනවා. විනාඩි 5කට විතර පස්සේ මේ විදිහට අඹ ගෙඩි ටික මෙහෙම හරව ගන්නවා. ආයිත් පාරක් මේ විදිහට මේ කෙහෙල් කොලෙන් මේක වහලා තැම්බෙන්න තියන්න ඕනේ මේක. මේක අපිට හදාගත්ත දවසේම නම් කන්න බෑ. ඊට පහුවදාට තමයි මේ අඹේක රස. ඉතින් පහුවදාට කන්න තමයි මම මේ අඹේක හදන්නේ. ඔන්න දැන් හරි මගේ අඹ මාළුව. මේක මම උයාගෙන ඉවරයි. මේ උයාගත්ත අඹ ටික කෙහෙල් කොලයක දාලා ඔතලා තියලා තියන්න පහුවදාට ගන්න. ගොඩාක් රස එතකොට තමයි මේ අඹ මාළුව. මේ තියෙන්නේ ඊට පහුවදා මගේ අඹ මාළුව. ඉතින් මේක මම අද තමයි ඕන් කන්න ගන්නේ. මං ඉතින් මේ අඹ එක කන්න මාළු උයලා, පරිප්පු උයලා, පොඩි සලාදෙකුත් හදාගත්තා. මේ වගේ අඹ මාළුවක් ඔයාලටත් හදලා රස බලන්න පුළුවන්. මම මේක වෙනස්ම විදිහකට තමයි හදලා තියෙන්නේ. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. හැමදාම කියනවා වගේ හැමෝම හැමදාම සතුටින් ඉන්න ඔයාලා සියලු දෙනාටම බුදු සරණයි.